එක බලමු බලන්න වෙදර් එක 75.6යි කරන්හයි. ඉතින් කොහමද යාළුවනේ අදත් අපි ඔයගලන්ට මේ පොරොන්දු විදිහේ වෙච්ච විදිහටම අපි දැන් මේ වීඩියෝ ගේන්න කියලා හිතුවා. දැන් අපි අද කරන්න යන්නේ මොනවාද මෙට්‍රෝ එකට ගිහිල්ලා කොහමද මේ මෙට්‍රෝ කාඩ් එකක් ගන්නෙ টොප් අප් කරන්නේ සහ මොනවාද ඒක ඇතුලේ තියෙන කියන්නේ ලයින්ස් වර්ග ග්‍රීන් ලයින් එක කොහමද එන රෙඩ් ලයින් එක කියන්නේ කොහමද කියලා අපි ඔයගලන්ට පෙන්නන්න යන්නේ. ඉතින් මේ යන අතරමඟදී අපිට මේ ইনফර්මේෂන් ඩෙස්ක් එකක් හම්බුණා. මේකට කියන ස්මාර්ට් ඉන්ෆර්මේෂන් ඩෙස්ක් එක කියලා මේ RT එකකින් කරන්නේ. මේකේ ඔයගලන්ට කියලා ගොඩක් දේවල් දැනගන්න පුළුවන්. මොනවාද අද වෙදර් එක කොහොමද ඊට අමතරව මොනවාද අපේ ෆීඩ්බැක් අපේ ගල්ෆ් නිවුස් බලන්න පුළුවන් මේ දැනට වෙන්නේ මොනවද කියලා. ඊට අමතරව මේ සාහිල් ඇප් එකට ගියාම මොනවාද තියෙන බස් නම්බර් RT කියන්නේ ට්‍රේන් ඊට අමතරව ප්‍රේයර් ටයිම් එක මේක කොයි වෙලාවටද වෙන්නේ ඒ හැම දෙයක්ම බලන්න පුළුවන්. ඉතින් මේක ඉතින් අපි පස්සේ බලමු ඇවිල්ලා. දැනට අපි මේ අපේ වීඩියෝ එකට යමු. ඉතින් හම්බෙමු. හරි දැන් අපි ඔයගලන්ට කියලා දෙන්නේ කොහොමද මොනවාද මෙට්‍රෝ කාඩ් එක টොප් අප් කරගන්න කියලා. මේක මේ අපේ ස්මාර්ට් මැෂින් එක මේකට කාඩ් එක මෙතනින් කියලා ස්ක්‍රීන් එක ටච් කරන්න තියෙන. ටච් කරපුවම අහනවා දැන් මගේ කෙනා මොනවාද දිරහම් 1.50ක් තියෙන්නේ. දැන් යන්නේ කාඩ් එක টොප් අප් කරන්න. টොප් අප් කරන්න ගියාම ඔයගොල්ලෝ මම දැන් টොප් අප් කරන දිරහම් 20ක් টොප් අප් කරම අහනවා කෑෂ් වලින්ද ක්‍රෙඩිට් කාඩ් වලින්ද පේ කරනවට කාඩ් එකෙන් පේ කරන්නත් පුළුවන් කෑෂ් වලින් පේ කරන්නත් පුළුවන්. මේකේ කෑෂ් මම සිලෙක්ට් කරනවා මොකද මම කෑෂ් තියෙන ඉඳලා මෙතනද දිගාම මේක දාන්න තියෙන්නේ. කන්නේ දාපු ගමන් ඇදලා ගන්නවා ඒක. ඊට පස්සේ টොප් අප් කරලා ඉවරයි. 20 මගේ දින 1.50ක 21.50 සම්පූර්ණ කරන්න කැමති නම් රිසිට් එක print කරලා ගන්න පුළුවන්. ඒක ඔබ ප්‍රූෆ් ෆෝනේ නම් තියාගන්න. Your attention please. The train to Center Point will arrive at platform 1. හරි කාඩ් එක ගත්තා. මේ තියෙන්නේ දිරහම් 20ක් මේ වෙලාව තියෙන කියන්නේ টොප් අප් වෙලා තියෙන කියන්නේ. දැන් අපි ඔයගොල්ලන්ට කියලා දෙන්නම් රෙඩ් ලයින් එකයි ග්‍රීන් ලයින් එකයි කියන්න. මේක දැන් අපි ඉන්නේ බුල්ස්මාන් වල රෙඩ් ලයින් එකේ මෙහා පැත්තේ platform 2 එකේ අගට එනකන් තියෙන එක්ස්පෝ එකයි 2020 එකයි and UAE exchange එකයි. මෙහා පැත්තට යනවා ඔයගොල්ලෝ මේ පැත්තේ තියෙන center point එක. මෙතන ඊට අමතරව sub line දෙකක් තියෙනවා. ඒ කියන්නේ green line එක. green line එක ගැන බලනවා නම් මෙන්න මෙහා පැත්තේ ඉන්නේ මෙහා පැත්තක තියෙන creek ඊළඟ අනිත් පැත්තක තියෙන ඉතිසලාට් එක. දැන් අපි කොහෙද යන්නේ DFC නේද? DFC යනවා නම් අපිට green line එක යන්න වෙනවා. green line එක අපි ගන්න එක ලේසි. අපිට යන්න තියෙන්නේ creek පැත්තට. creek පැත්තට යනවා නම් ලේසිම දේ තමයි මෙතනින් union වලින් ගිහිල්ලා union වලින් බහලා කෙලින්ම කෙලින්ම ක්‍රීක් වලට යන්න පුළුවන්. එතනින් යන එක තමයි ළඟම ලේසි මේක. එහෙනම් අපි යමු. ඇත්තටම කියනවා මේ බුල්ස්මාන් මෙට්‍රෝ එක මොනවාද ගොඩක් බිසි. මෙතන ඉතින් ඔයාලට පේන ඇති වටපිටාව මොනවාද මිනිස්සු හැම වෙලේම කැරකෙනවා. මේක ඉන්ටර්චේන්ජ් එකක්. ඒ කියන්නේ ග්‍රීන් ලයින් එක රෙඩ් ලයින් එකයි දෙකම එක තැනට මේ වෙන තැන. ෆෙලික්ස් එක ආවා අපි යා. අපිට පොඩ්ඩක් මේ පාර වැරදුනා. ඒකින්ද මේ ආපහු පොඩි වටයක් කාලා ආවා. මොකද වැඩි ග්‍රීන් ලයින් එක ගිහිල්ලා නැහැ. මේ දැන් මම 2 මිනිත්ක 44 කට යන්නේ ග්‍රීන් ලයින් එකට. බලමු. හරි පැත්තේ ඉඳලා. දැන් අපි ඉන්නේ කොහෙද? මම පේනවා මේ 28 මේ අරබික් වලින් කියන්නේ المحطة القادمة هي مدينة دبي الطبية. الأبواب سوف تفتح من جهة اليمين. The next station is Dubai Healthcare what City. healthcare එක තමයි දැන් අපි ඉන්නේ. Doors will open on right hand side. ඕලන්ට දැන් මොනවාද පේනවද මොනවාද මේක තියෙන මෙට්‍රෝ එක අපි කියන අපේ සාමාන්‍ය ලංකාවේ කෝච්චි වගේ මේ පොඩ ලක්ෂරි මට්ටමේ තියෙන මෙතන මෙට්‍රෝ එක
මෙට්‍රෝ ස්ටේෂන් එකත් ඔයගලන්ට පේන ඇති මාර්ග ලස්සනයි. මේ අමුතු හැඟීමක් එනවා මෙතනට යනකොට. ඉතින් මොනවද තව මම කියන්නේ මෙට්‍රෝ ස්ටේෂන් 4ක් වගේ තියෙනවා. මේ දෙදාප්පකට යන්න. බලමු තව යානි 5කින් වගේ යන්න පුළුවන්. තවත් තියෙනවා මොනවාද මේගොල්ලෝ කියනවා ඒ කියන්නේ ටයිම් එක නම් ටයිම් එකට වෙනවා හරියට උදාහරණයක් 11:05 නම් 11:05 වෙද්දී හරියට මෙට්‍රෝ එක නවත්තන. ඒ කියන්නේ මෙට්‍රෝ එක සාමාන්‍ය වෙලා යන කලාතුරකින් තමයි මේ ටෙක්නිකල් මොකක් රේෂියෝ එකක් වුණත් තමයි මොනවාද මේගොල්ලන්ගේ මේවා ලේට් වෙන්නේ. ඊට අමතරව මේ මගේ ජීවිතේ මම කවදාවත් දැකලා නැහැ මෙට්‍රෝ එකක් ලේට් වෙනවා. ඒකත් කියන්න ඕනේ. ඉතින් අයදා ini ajaran kemana? Baik, ini Victor. الأبواب تغلق. Doors closing. المحطة الأخيرة لهذا القطار ඉතින් දැන් මේක තමයි මොනවද අන්තිම මෙට්‍රෝ ස්ටේෂන් එක ක්‍රීක් වල. الخور. The final destination of this train is Creek. The next එතනින් අපිට station තියෙන්නේ is මොනවද Creek. මේක යන්න පස්සේකට කියන්නේ බෝට් එක යන්න දෙන්නේ. මෙතන බලමු ගන්න රැයට තියෙන අතරින් තමයි අපි බෝට් එක ගන්න දෙන්නේ. මොනවද අරගෙන අපි ඉතින් ඔයගලන්ට බෝට් එකේ එක්ස්පීරියන්ස් එකක් තියනවා කොහොමද මෙතන ඉන්න මන්ද කියලා කොහොමද මොනවද බෝට් එකට ගෙවන්නේ. ඉස්සරහට අපි මොනවද මෙට්‍රෝ කාඩ් එකේ මෙට්‍රෝ කරලා යන්න තිබ්බේ මොනවද දිරහම් ඔයගලගේ කියන්නේ පොඩි කැටයක් වගේ ගන්න තිබ්බා. ඒකට දාලා තමයි මේ යන්න තිබ්බේ. දැන් තාක්ෂණයේ තිබුණොයි ඉතින් මොනවද කාලේ අලුත් කාලේ වෙනස්. ඒකේ ID කාඩ් එක ටැප් කරලා තමයි යන්න You තියෙන්නේ. must leave the train at the station. Please take all your belongings with you when leaving the train. Doors will open on the left-hand side. මා රස්නයක් ඇද්ද හැබැයි අද නම්. Your attention please. The train to Expo 2020 will arrive at platform 2. Thank you. යා කිව්ව විදිහට exit 1 එකෙන් මොනවද ගන්න තියෙන බෝට් එක. ඔයගලන්ට හිතනවා ඇති නිකන් මොනවද වෙන රටවල් වගේ නෙමෙයි හරිම ලේසි. මිනිස්සුත් හරිම හොඳයි. මොකක් හරි දෙයක් අහපු ගමන් ඉක්මනටම කියනවා. මේ ඒකින්ද හැම දෙයක් මෙතන ලේසි. ඒ කියන්නේ ඔයගොල්ලෝ මේ අරබික් රටකට ආවා කියලා බය වෙන්න දෙයක් නෑ. අරබික් වලින් මේ හැම දෙයක්ම දෙන්නේ. හැමෝටම ඉංග්‍රීසි කතා කරන්න පුළුවන්. ඉතින් මම අපි එළියට ගිහිල්ලා යාම් කිව්වේ මොකක්ද අපි ආයෙත් අහලා බලමු කායකට දාන්න කියලා.
Harbour. Creek Harbour is there. There's that area. Yeah. The harbour is there, yeah. Yeah. The harbour is there. Creek Harbour is there. Creek Harbour or Jetaf Harbour? You double check. You have the map there? I don't have internet. Is it that one? So it's that one. Where you will go? Then So you need to go there, Marine Station, take the boat, then drop at Customer City Mall, then take taxi going to Ricardo. Yeah, go there. Yeah. It's very long, journey. So take the boat till Dubai Festival City, then from there take a bus going there. But the location is here. Yeah, here. So yes, that one is Jetaf Harbour, yeah. Thank you so much. JFC, take the boat outside there. This side? Yeah. Thank you. Is same card I can use for... You double check with them there. Right? Maybe they have this one. ඇත්තටම මේගොල්ලන්ටත් ඒක ෂුවර් නෑ මොකද්ද කියලා අපි බලමු මේක යූස් කරන්න පුළුවන්ද කියලා